මට තියෙනවද බ්ලූටූත් ස්පීකර් එක. මේකේ charge වෙන්නේ නැහැ. charging pin එක damage තමයි තියෙන්නේ. අපි මේක repair කරගන්න විදිය බලමු. මේක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. නිකන් ඉන්න වෙලාවට කරන්න හොඳ වැඩ. මේක ලොකු ගාන පොඩක් කල් පාවිච්චි කරලා තියෙන මෙන්න මෙතන තමයි pin එක තියෙන්නේ. මේක පන්නගෙන අපි ටැග් ගාලා මේක හොඳටම පින් එක කඩාගෙන ගිහිල්ලා වෙන විදිහට charging pin එක set කරගමු. ගත්තා. ඒක ලොකු වැඩ නේ පොඩි වැඩ. අනිවාර්යයෙන්ම මෙතෙන්දි බලන්න ඕන මේ බැටරි පින් එක නම් අනිවාර්යෙන් හරියට ගහන්න ඕන. නැත්නම් මේකේ ෆොටෝ එකක් හරි ගහලා තියාගත්තා නම් හරි. බැටරි කනෙක්ට් එක වදුනොත් බෝඩ් එක ඩැමේජ් වෙනවා. charge වෙන ගැටලුවක් නැහැ. charge වෙන ගැටලුවක් නැහැ. අපි මේක ගානට සෙට් කරගමුකෝ. මට මතක විදියට මේක මෙතන තිබ්බා. right මේ දෙක මේක මෙතන මේක මෙතන. ටැග් ගාලා ටික දාගමු. මම වැඩ නැති පැත්තකුත් ගැලෙව්වා. එකපාරට හිතා ගන්න බැවුන කොහෙන්ද දෙන්නේ කියලා. එක විදියට තියෙනවා ගලවන්න. ඉතින් හිතා ගන්න බැවුන මම හිතුවේ මේ පැත්තෙන් පන්නගෙන ඉන්න කියලා තියෙන්නේ.
මේ තිබ්බ අතන ලේසියට තිබ්බ බෝඩ් එක එළියට ගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් දැන් ඉතින් ගැලෙවුණ මේ ටික තද ගන්නත් එපායි. right then අපි charging pin එක දාගත්ත ලස්සනට. මේ වගේ වීඩියෝ බලන්නකොට මේවට වඩා තියෙන ෆෝන් රිපෙයාර් ඉන්න සයිඩ් එකේ වීඩියෝ තමයි මේ අමතක දාන වීඩියෝ. ඔයාලට ඉස්සරහට මේ වගේ වීඩියෝ අලුත් ඒවා එකතු වෙනවා. එහෙනම් ඔයාලා මගේ channel එකත් එකතු වෙලා ඉන්න. subscribe නොව අලුත් කෙනෙක් නම් subscribe කරන්න. අලුතෙන් අදහසක් තියෙනවා එකෙන් comment කරගෙන යන්න. වීඩියෝ එකේ හොඳක් හොත් තියෙනවා. ඒ වගේම ඔයාලා යම් දෙයක් ගත්තා නම් like එකක් දාගෙන යන්න. එහෙනම් ඊළඟ වීඩියෝෙන් සෙට් වෙමු.